Hello and welcome everyone. Welcome to University of Peradeniya BA exam special IT exam guide video series. එතකොට මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ අපි live class එකේදී අපේ students ලගේ live class එකේදී Peradeniya University students ලගේ live class එකේදී අපි IT program එකේත් එක්කම English program එකට අදාළව ගොඩක් දේවල් discuss කරලා තියෙනවා. එතකොට අපිට students ලගෙන් special request එකක් ආවා යාළගේ handbook එක IT වලට දාලා handbook එකත් ඩිස්කස් කරන්න කියලා. එතකොට හැමෝටම කන්වීනියන්ස් වෙන විදිහට ඕනි කෙනෙක්ට ඔන්ලයින් පොඩ්කාස්ටිං ක්‍රමයට බලන්න පුළුවන් වෙන විදිහට අපි මේ handbook එකට දාලා ස්පෙෂල් වීඩියෝ සීරීස් එකක් තමයි මෙතනදී අරගෙන ඉන්නේ. එතකොට මේකදී ඔයාලට මේ handbook එක රිෆර් කරලා බලලා ඔයාලට මේකේ මොනවා හරි ඩවුට් එකක් තියෙනවා නම් අපි WhatsApp support service එක ඕනි වෙලාවක යූස් කරන්න පුළුවන්. ඔයාලට ඕනි වෙලාවක අපිව contact කරලා ඔයාලට තියෙන doubts discuss කරන්න පුළුවන් අපේ live class එකේ students ලට. එතකොට මේකදී අපි summary එකක් විදිහට අපි discuss කරපු ඒවත් මතක් කරන ගමන් summary එකක් විදිහට ඔයාලට finally handbook එක explain කරන එක තමයි මේ video series එකේදී අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඔයාලට මොනවා හරි doubt එකක් තියෙනවා නම් වැඩි දෙයක් දැනගන්න ඕන නම් මේ video series එක ඔයාලට follow කරලා doubts තියෙන තැන් ටික screenshot එකක් එක්ක අපිට WhatsApp support service එකෙන් ඔයාලට solve කරගෙන A+ result එකට යන්න පුළුවන්. මොකද මේක ක්‍රෙඩිට් 4 සබ්ජෙක්ට් එකක්. ඒකට ඔයාලට මේ ක්‍රෙඩිට් 4 ලේසියෙන් earn කරගන්න පුළුවන් A+ result එකකුත් එක්ක මේ වීඩියෝ සීරීස් එක follow කරාට පස්සේ ඒත් එක්කම ඔයාලට live class එකට සම්බන්ධ වෙනවා කියලා කියන්නේ මේකේ තියෙන ඕනිම දෙයක් අපිත් එක්ක join වෙලා solve කරගන්න පුළුවන්. හරි මම open කරා handbook එක. එතකොට මේකේ තියෙන basic දේවල් ටික අපි බලමු. මුලින්ම තියෙන්නේ පරිගණක පද්ධති කියන පාඩම computer system කියන lesson එක. එතකොට මේකේ අපි theory කතා කරද්දී අපේ live class එකේදී මේකේ තියෙන ගොඩක් දේවල් මීට වඩා ගොඩක් depth එකට අපි කතා කරා. එතකොට මේකේදී මේ ඒකත් එක්ක compare කරලා මම handbook එක explain කරන්න summary එකක් විදියට ඔයාලට මොනවා හරි doubt එකක් තියෙනවා නම් අපේ live class එකේ notes ආයි බලන්න පුළුවන්. ඒවයිත් මොනවා හරි doubt එකක් තියෙනවා නම් මේ වීඩියෝ එකේ අදාළ තැන screenshot එකක් එක්ක අපේ WhatsApp support service එක use කරන්න පුළුවන්. ඔයාලට ඕන වෙලාවක අපි contact කරලා ඔයාලගේ question එකට solution එකක් ගන්න පුළුවන්. එතකොට ඔයාලගේ question එකේ විදිහට අපි WhatsApp message එකක් කරේ එහෙම නැත්නම් call back එකක් දීලා ඔයාලට ඒක solve කරලා දෙන්න අපිට පුළුවන්. එහෙම නැත්නම් additional මොනවා හරි දෙයක් තිබුණොත් අපිට additional video එකක් වුණත් ඔයාලට අරගෙන එන්න පුළුවන්. එතකොට live class එකේ students ලට ඒ WhatsApp support service එක totally free use කරන්න පුළුවන්. අනිත් students ලටත් $1 වලින් start වෙන අපේ WhatsApp support service එක premium service එක මේ video එක බලලා use කරන්න පුළුවන්. හරි බලන්න මේ note එක මොකද්ද කියන්නේ කියලා computer system කියන එක ගැන මෙතනදී කතා කරන්නේ. note එක අපි කියවලා බලමු. පරිගණක පද්ධතිය පරිගණක පද්ධතියක් ලෙස සැලකන්නේ යා ආදානය ඉන්පුට් ප්‍රොසෙස් සහ අවුට්පුට් යන සංරචන තුනකින් සමන්විත වන බැවිනි. සාමාන්‍ය පරිගණකයට ඉන්පුට්ස් ලබා දෙන්නේ යා හසුරුවන්නා යූසර් විසිනි. ඉන්පුට් ඩේටා උපදෙස් විය හැකිය. ඉන්පුට් පරිගණකය විසින් ප්‍රොසෙස් කර ලබා දෙන ප්‍රතිඵලය අවුට්පුට් ලෙස සැලකයි. හරි දැන් මේකක් බලමු. අපි දන්නවා කම්පියුටර් එකට අපිට අපි ඩිස්කස් කරලා live class එකේදී ඉන්පුට් එකක් දීලා ඒක ප්‍රොසෙස් කරලා අවුට්පුට් එකක් ගන්න පුළුවන්. ඒක තමයි කම්පියුටරින් කරන ප්‍රධාන කාර්යය. එතකොට අපිට අපි කම්පියුටර් එකට ඉන්පුට් කරන ඒවා යූසර් ඉන්පුට් කරන දේවල් වලට අපි කියන්නේ data කියලා. ඒවා ප්‍රොසෙස් කරලා අපිට අවුට්පුට් එක විදිහට ඉන්ෆර්මේෂන් ගන්න පුළුවන්. එක්සැම්පල් එකක් විදිහට අපි ගත්තොත් room එකක වර්ගඵලය හොයන එක දිගයි පළලයි ගුණ කිරීම කියන ඔපරේට් එක අපිට ගන්න පුළුවන් ඉන්පුට් විදිහට ප්‍රොසෙස් කරන එකෙන් කරන්නේ දෙක ගුණ කරන එක අවුට්පුට් එක විදිහට ගන්න ඉන්ෆර්මේෂන් එක තමයි වර්ගඵලය. එහෙම නැත්නම් ඒරියා එක. එහෙම නැත්නම් අපි ට්‍රිප් එකක් ගිහලා මියුසික් වීඩියෝ එකක් ඒ වීඩියෝස් ට්‍රිප් එකේ ගන්න ෆොටෝස් වීඩියෝ වලින් ක්‍රියේට් කරනවා නම් ඒ අපි අතුල් කරන ෆොටෝස් වීඩියෝස් තමයි ඉන්පුට් එක. ප්‍රොසෙස් කරන එකේදී කරන්නේ අපිට ඕන විදිහට ඒක එඩිට් කරන එක. මියුසික් එකක් එහෙම කරලා එඩිට් කරන එක. ඊට පස්සේ අපි අන්තිමට ෆයිල් ක්‍රියේට් කරගන්න ෆයිනල් මියුසික් වීඩියෝ එක තමයි අවුට්පුට් එක. ඒ ඔයාලා live class එකේ ඔක්කොම කතා කරලා තියෙන්නේ. ඒකට මෙතනදී උදාහරණ දෙකක් මේ handbook එකේ mention කරලා තියෙනවා. ඉන්පුට් user විසින් ෆයිල් ගොනුව මත ඩබල් ක්ලික් කිරීම ප්‍රොසෙස් පරිගණකය විසින් සිදු කරයි. ඊට පස්සේ output අදාළ ෆයිල් එක විවෘත වෙයි. දැන් මේක තියෙනවට වඩා ගොඩක් දේවල් අපි explain කරලා තියෙනවා. ඒකට මෙතනදී ෆයිල් එකක් open කරනවා කියන එක මේ handbook එකේ mention කරලා තියෙනවා. ඒකත් input process output කියලා. ඊට පස්සේ user විසින් keyboard හි අදාළ ලිපිය type කිරීම ගැන මෙතන තියෙන මේ කලින් කිය ෆයිල් එකක් open කිරීම. එතනදී keyboard එකෙන් අපි දෙන ඉන්පුට් ටික මෙතනදී mention කරලා තියෙනවා ඉන්පුට් විදියට. ඊට පස්සේ අපි දෙන keys වලට අදාළ characters තේරුම් ගැනීම තමයි process එක. ඊට පස්සේ අදාළ characters screen එකේ display වෙන එක තමයි output එක විදියට ගන්න. මොකද අපි keyboard එකෙන් button එක press කරලා signal එකක් දුන්නම ඊට අදාළ ඔය ASCII වගේ දේවල් වලින් ඒ අදාළ
මේ කී එකෙන් ආව මෙන්න මේ සිග්නල් එක කියලා අරගෙන ඒ බයිනරි කෝඩ් වලට අනුව අදාළ කී එක ඩිස්ප්ලේ කරන එකත් ප්‍රොසෙසර් එකක් විදිහට ගන්න පුළුවන් අපිට ඒ මැෂින් එක අතර වෙන ප්‍රොසෙස් එක. ඒකට එතන මේ වගේ දේවල් මෙන්ෂන් කරලා තියෙනවා. ඒකට අපිට සිම්ප්ලි මතක තියාගන්න තියෙන්නේ කම්පියුටර් එක කියලා කියන්නේ ඉන්පුට් data ඉන්පුට් කරලා ප්‍රොසෙස් කරලා අවුට්පුට් එක විදිහට ගන්න පුළුවන් ඩිජිටල් ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකක්. ඒකට මේ දේවල් අපි මේකේ තියෙනවට වඩා ගොඩක් දේවල් එක්ස්ප්ලেইন කරා ඩිජිටල් ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකක් කියන එක. ඒත් එක්කම අපිට කම්පියුටර් එකක් කියන එක කම්පියුටර් එකක් කියන එක කමියුනිකේෂන් පර්පස් වලටත් යූස් කරන්න පුළුවන්. ඒකට මෙන්න මේ වගේ data process කරන සිස්ටම් එකක් තමයි අපි කම්පියුටර් සිස්ටම් එකක් කියලා කියන්නේ. හරි. ඒතකොට කම්පියුටර් එක කොටස් කම්පියුටර් සිස්ටම් එක කොටස් ගත්තොත් අපිට මේ අපි කතා කර කොටස් හතරක් තියෙනවා කියලා hardware software firmware liveware කියලා. ඒත් මේකේදී ඔයාලගේ exam එකට මේක තියෙන විදිහට mention කරලා තියෙන විදිහට කොටස් තුනයි mention කරලා තියෙන්නේ. එකෙන් hardware software liveware. hardware කියලා කියන අපිට කම්පියුටර් එකේ තියෙන physical touch කරන්න පුළුවන් physical devices වලට. ඒ කියන්නේ monitor එක, printer එක, speakers, ඒත් එකම කම්පියුටර් එක ඇතුලේ තියෙන CPU, central processing unit, RAM එක, random access memory, main memory එක, ඒ වගේ දේවල් ගන්න පුළුවන් hardware විදිහට. එතකොට මේ මෙතන තියෙන මේ box එක කම්පියුටර් එක අපි ගත්තොත් desktop computer එකක් ගත්තොත් ඒකේ තියෙන මේ box එක වගේ එකට අපි කියන්නේ system unit කියලා. ගොඩක් අය මේකට CPU කියන්නත් පුරුදු වෙලා තියෙනවා. හැබැයි CPU එක තියෙන මේක ඇතුලේ මේකට කියන්නේ අපි හරිනම තමයි system unit කියන එක. එතකොට මේ කම්පියුටර් එක ගත්තොත් system unit එක ඇතුළේ තමයි ගොඩක් වැදගත් devices මේකේ තියෙන්නේ. ඒත් එක්ක මේකට පිටින් සම්බන්ධ කරන devices අපිට බලා ගන්න පුළුවන් printer එක, speakers ඒ වගේ දේවල්. හැබැයි laptop එකක් ගත්තොත් ගොඩක් දේවල් inbuilt-ම අදාළ laptop එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන්. monitor එකත් ඒකටම සම්බන්ධ වෙලා තියෙන්නේ. inbuilt විදිය laptop එකත් එක්කම සම්බන්ධ වෙලා තියෙන්නේ. අපිට වෙනම කම්පියුටර් එකක් ගත්තොත් ඒ කියන්නේ desktop computer එකක් ගත්තොත් ඒක අපිට keyboard mouse වගේ devices වෙනම මේ system unit එකට සම්බන්ධ වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. හරි. එතකොට මේකෙදී මෙතන මේ වෙනම මේ දේවල් කොටස් දෙකකට බෙදලා තියෙනවා internal devices ඒත් එකම peripheral devices විදිහට. internal devices කියලා කියන්නේ මම කලින් explain කරා වගේ system unit එක ඇතුලේ තියෙන devices. example විදිහට motherboard, RAM, CPU, internal hard disk එක ඒ වගේ දේවල් අපිට ගන්න පුළුවන්. ඒත් එකම peripheral devices කියලා කියන්නේ බාහිරින් සම්බන්ධ කරන ඒවා system unit එකට. එතකොට ඒවා ගත්තොත් monitor, mouse, printer, keyboard කියන ඒවා ගන්න පුළුවන්. ඊට අමතරව project ඒ වගේ දේවල් උනත් ගන්න පුළුවන්. එතකොට අපි දැන් මේකෙන් ඉක්ම තිබුණට ඇත්තටම ගත්තොත් peripheral devices, internal devices නැත්නම් කියලා කියන්නේ කම්පියුටර් එක ඇතුලේ ගොඩක් වෙලාවට තියෙන්නේ. ඕක තව විදිහකට අපිට මෙන්ෂන් කරන්න පුළුවන්. peripheral devices කියලා කියන්නේ core devices නොවන ඒවා කියලා ගන්න පුළුවන්. ඒ කියන්නේ පරිගණකයේ ප්‍රධාන ක්‍රියාකාරීත්වයට අත්‍යවශ්‍ය දේවල් තමයි core devices තමයි CPU එක, RAM එක, ඒත් එකම internal hard disk එක ඔය වගේ දේවල්. ඒ වගේ නොවන අපිට අමතර දේවල් කරගන්න අපි කනෙක්ට් කරන ඒවාට අපි peripheral devices කියලා IT වලදී අපිට මෙන්ෂන් කරන්න පුළුවන්. මේකේ අපි මේ handout එකේ අපි ඩිස්කස් කරන විදිහට internal කියලා කියන්නේ මේක system unit එක ඇතුලේ තියෙන ඒවා. දැන් ඒකට බාහිරින් සම්බන්ධ කරන ඒවා තමයි consider කරලා තියෙන්නේ peripheral devices විදිහට. මොකද මම ඔයාලට කිව්වා මේක සමහර තැන්වල gap එකක් තියෙන පුළුවන් කියලා කියන IT වල තියෙන updated දේවල් එක සමහර තැන්වල gap එකක් තියෙන පුළුවන් කියලා උනට ඔයාලා paper එකට ආන්සර් කරද්දි මේ දේවල් මේ විදිහට රිෆර් කරන්න මොනවා හරි ඩවුට් එකක් තියෙනවා නේද? ඒව ක්ලැරිෆයි කරගන්න. අපි කන්ටැක්ට් කරන්න පුළුවන් WhatsApp support service එක through. හරි. ඊළඟට අපි බලමු internal devices කියන්නේ මොනවද කියලා. motherboard එක. motherboard එක කියලා කියන්නේ කම්පියුටර් එක ඇතුලේ තියෙන වෙනම කම්පියුටර් එක ඇතුලේ තියෙන board එක. ඒ කියන්නේ ඒකට තමයි අපි හැමදේම සම්බන්ධ කරන්නේ. RAM එක සම්බන්ධ කරන්නේ, ඒත් එක්කම hard disk එක cable හරහා සම්බන්ධ කරන්නේ, CPU සම්බන්ධ කරන්නේ ඇතුලේ තියෙන board එකට. ඒක තමයි motherboard එක කියලා කියන්නේ. එතකොට ඒක අපි වෙනම diagram එක අපි live class එකේ කතා කරා. මේකදී ඔයාලට කරන්න ඔයාලගේ request එක මත ඔයාලා request කරපු විදිහට මේ handbook එකේ handbook එකේ වෙනම explanation එකක් මෙතනදී කරන්නේ. ඒත් මොනවා හරි ඔයාලට doubt තියෙනවා නම් අදාළ තැන screenshot එකක් එක්ක අපේ WhatsApp support service එක ඔයාලට ඕනි වෙලාවක use කරන්න පුළුවන්. අපේ live class එකේ students ලාට අනිත් students ලාට පුළුවන්. ඒක ප්‍රීමියම් සර්විස් එකක් විදිහට යූස් කරන්න. ඊට පස්සේ CPU එක කියලා කියන්නේ කම්පියුටර් එකේ තියෙන වැදගත්ම වටිනාකමින් වැඩිම කොටස. ඒ කියන්නේ human කෙනෙක් කියන මොලේ වගේ. එතකොට ඒකෙන් තමයි කම්පියුටර් එකේ තියෙන ඔක්කොම processes process කරන්නේ මේ CPU එකෙන්. එතකොට ඒකේ අදාළ CPU slot එකට motherboard එකේ තියෙන CPU slot එකට තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. එතකොට මෙතනදී CPU එක ඇතුළේ ප්‍රධාන කොටස් තුනකට බෙදලා තියෙනවා. ඒකත් අපි කතා කරා. ALU arithmetic and logic unit. එතකොට මේ ALU එකෙන් තමයි කම්පියුටර් එකේ processor එකේදී සිදු කරන තාර්කික කටයුතු ඒත් එක්කම ගණිත කර්ම. ඒ කියන්නේ ගණිත කර්ම කියලා කියන්නේ එකට කිරීම අඩු කිරීම ගුණ කිරීම මේ වගේ අපි සාමාන්‍යයෙන් දන්න ගණිත කර්ම ඒත් එක්කම තාර්කික කටයුතු කරලා කියලා කියන්නේ කම්පෙයාර් කරන ඒවා. මේක මේකට වැඩිය විශාලද. ඔය Excel වල එහෙම අපි greater than දාලා ගත්තට පස්සේ ඒක greater than ද ඒ වගේ logical කටයුතු කරන්නේ මෙන්න මේ ALU කියන එකෙන්. එතකොට අනිත් control කටයුතු අදාළ devices වලට signal level ඒ දේවල් මේ දේවල් මේ ALU එකෙන්
arithmetic and logic කටයුතු කරන අතරේ අනිත් control signal output device වලට ඒ input device වලට අදාළ device වලට control signal එවන එක කරන්නේ CPU එක ඇතුලේ තියෙන control unit එකේ. එතකොට මේ දෙක වැදගත් කොටස් දෙකක් CPU එක ඇතුලේ. අනිත් එක තමයි registers කියලා කියන්නේ මේකදී අපි මේ registers කියන එක use කරන්නේ CPU එකෙන් process කරනකම් తాවකාලිකව ඊට දාල දත්ත උපදෙස් තැන්පත් කරලා තියාගන්න CPU එක ඇතුලේ. එතකොට ඒකෙදී registers කියන එක අපි use කරන්නේ తాවකාලිකව CPU එකෙන් process කරනකම්. ඒ කියන්නේ process කරන අතරතුරේදී ඒ අදාළ දත්ත හා තොරතුරු තැන්පත් කරලා තියාගන්න. ඒත් එකෙන් process කරාට පස්සෙත් ඒ අදාළ දත්ත තොරතුරු instructions output device වලට දෙනකම් తాවකාලිකව තැන්පත් කරලා තියාගන්න register වල. example එකක් විදිහට ගත්තොත් අපි ස්කූල් එකක් ගත්තොත් ස්කූල් එකේ අපි හිතමු ප්‍රින්සිපල්ට කියලා අපිට ડોකියුමන්ට් එකක් සයින් කරගන්න ඕනේ. හැබැයි ස්ටුඩන්ට්ස්ලා හැමෝම අපි හිතමු එක්සෑම් එකකට වගේ මොනවා හරි ડોකියුමන්ට් එකක් සයින් කරගන්න ඕනේ ලාට ස්ටුඩන්ට්ස්ලා හැමෝම යන්නේ ප්‍රින්සිපල්ස්ලාගේ ඔෆිස් එක ඇතුළට. එතෙන්දි කරන්නේ ඒ ඔෆිස් එකේ ඉන්න ඔෆිස් ඇසිස්ටන්ට් කෙනෙකුට ඒ ડોකියුමන්ට් එක දීලා ප්‍රින්සිපල්ස්ලාට කියලා සයින් කරලා ආයෙත් ඒ ස්ටුඩන්ට්ස්ලාට ගන්න පුළුවන්. එතකොට මෙන්න අන්න එතනදී ඇසිස්ටන්ට් වගේ අපිට කන්සිඩර් කරන්න පුළුවන් එක්සැම්පල් එක ඇසිස්ටන්ට් විදිහට මේ රෙජිස්ටර් කියන එක අදාළ දේවල් ප්‍රින්සිපල්ස් සයින් කරගන්න. මෙතන ප්‍රින්සිපල්ස් CPU එකේ LU එක විදිහට ගත්තොත් එයා සයින් කරලා දෙනකන් ස්ටුඩන්ට්ස් ලගෙන් එන මේ ડોකියුමන්ට් එක తాවකාලිකව තියාගන්නේ ඇසිස්ටන්ට් අතේ. ඊට පස්සේ සයින් කරලා දුන්නමයි ස්ටුඩන්ට්ස්ලාට ඒ ටික බාර දෙන්න පුළුවන්. ඒතකොට මෙතන ගොඩක් වෙලාට මේකෙදි කරන්නේ අර RAM එකයි CPU එකයි ගත්තොත් එතන ස්පීඩ් එකේ ગેප් එකක් තියෙන නිසා ඒතකොට ඒක අඩු කරන්න පුළුවන්. ඒක ඒ අතර තව ඩිවයිස් තියෙනවා කැෂ් මෙමරි ඒත් එක්කම L1 L2 L3 කැෂ් කියලා තව තියෙනවා. ඒ වලට IT ඉස්සරහට ඉගෙන ගන්නවා නම් මෙතන ඉගෙන ගන්න පුළුවන්. ඒතකොට මේකෙදි රෙජිස්ටර් ඔයාලා මතක තියාගන්න රෙජිස්ටර් වලින් කරන්නේ temporarily CPU එකෙන් process කරනකම් ඒ අදාළ data instruction temporarily store කරලා තියාගන්න. ඒකට ALU එකෙන් කරන්නේ මොකද්ද? ඔය වගේ දේවල් වලගේ questions වල papers වල අහන්න පුළුවන්. past paper discussion එකකුත් වෙනම කතා කරා. ඒකට මේ දේවල් වලට තව පැහැදිලි වෙන තමයි අපි මේ handbook එක discuss කරන්නේ. හරි දැන් මේ වීඩියෝ එකේ duration එක වැඩි වෙන නිසා අපි එහෙනම් ඊළඟ topic එක CPU එක මිලදී ගැනීමේදී සැලකිලිමත් විය යුතු කරුණු කියන topic එක ඊළඟ වීඩියෝ එකකින් කතා කරමු. මොනවාට doubt එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ support service එක use කරන්න. ඒක අපේ live class එකේ students ලාට totally free use කරන්න පුළුවන්. ඒත් එක්කම අනිත් students ලාටත් ඒක premium service එකක් විදිහට use කරන්න පුළුවන්. ඊට අමතරව ඔයාලගේ English subject එකෙන් උත් A+ එකක් ගන්න ඕන නම් කටපාඩම් කරන්න. ඒ කියන්නේ parrot type එකෙන් නැතුව අපි logical English ගන්න අපේ English program එක තමයි Rainbow English Master course එක. ඒකට මේ Rainbow English Master course එක follow කරනවාට spoken grammar එතකම reading writing listening thinking focus ඔය skills හතම ඔයාලගේ හදා ගන්න පුළුවන් අපේ special mechanism එක Cambridge University mechanism එක follow කරලා. ඒකට ඒකත් අපි මේ වෙනකොට ඒ program එකත් මේ වෙනකොට දැන් run කරගෙන යනවා. ඒකට ඒකත් ඔයාලට join වෙන්න පුළුවන්. ඔයාලගේ English skills හදා ගන්න. ඒකට English skill එක හදාගත්තා. ඔයාලට campus exam එක විතරක් නෙවෙයි ඔයාලට ඕනම exam එකකට බය නැතුව face කරන්න පුළුවන්. වෙනම exam එකක් කියලා ready වෙන්න දෙයක් නැහැ. past paper ටික repair කරාට පස්සේ අපි ගන්න techniques වලින් ඔයාලට හොඳ result එකක් ගන්න පුළුවන්. ඒකට මේ දේත් මතක් කරගන්න ගමන් අපි මේ වීඩියෝ එක මෙතනින් එනවා අවසන් කරමු. ඊළඟ වීඩියෝ එකෙන් ඊටු දේවල් ටික ඩිස්කස් කරමු. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හමු කරමු. ඔයාලා හැමෝටම සුබ දවසක්. Thank you very much.